අයිබෝන් කියලා පිළිගන්නවා හැමෝම DevTubes YouTube channel එකට PHP basic tutorial series එකේ අවසාන වීඩියෝ එක තමයි අපි මේ ගෙනෙන්නේ. ඉතින් අද අපි මේ වීඩියෝ එකෙන් සාකච්ඡා කරමු කොහොමද PHP වල array use කරන්නේ වගේම තියෙන array වර්ග මොනවාද සහ අපි array සමග for each loop එක භාවිත කරන්නේ කොහොමද කියලා මේ අවසාන වීඩියෝ එකෙන් සාකච්ඡා කරලා බලමු. අපි බලමු මේ array එකක් කියන්නේ මොකක්ද කියලා. ඇත්තටම array එකක් කියන්නේ අපි variable එකක් වගේම මොනවා හරි data අපි store කරන්න use කරන variable එකක් වගේ දෙයක් තමයි. හැබැයි ටිකක් special. එහෙම මම කියන්නේ හේතුව තමයි ඔයා දන්නවද අපි ඉස්සර කතා කරා variable එක අපි store කරන්නේ මොකක් හරි දත්ත ප්‍රමාණයක් පසු අපි ප්‍රයෝජනයට ගන්න. නමුත් අපිට එතනදී දත්ත එකවර හුඟක් store කරගන්න බෑ. එහෙම නැත්නම් data අපිට multiple data අපිට store කරගන්න බෑ. නමුත් අපිට මේ array භාවිත කරලා අපිට එකම අවස්ථාවකදී ඒ array variable එක ඇතුලේ අපිට දත්ත එකක් හෝ එහෙම නැත්නම් එකකට වඩා වැඩි ගණනක් අපිට ගබඩා කරගන්න පුළුවන් මේ array variable එක ඇතුලේ. ඉතින් ඒ වගේම තමයි උදාහරණයක් විදිහට මම ඔයාලට මේ array variable එක සහ අපේ නිකන් normal variable එක වෙනස් වෙන්නේ කොහොමද කියලා මේ image එකෙන් මම ඔයාලට පෙන්නන්නම්. ඉතින් මෙතන බලන්න මෙතන මේ person 1 2 3 කියලා තියෙනවා. ඉතින් ඔයාලට ප්‍රශ්නයක් නැහැ මෙතන person ලා 3 දෙනෙක් ඉන්න හින්දා කිසි ප්‍රශ්නයක් නැතුව ඔය විදිහට define කරන්න පුළුවන්. නමුත් ඔයා හිතන්න person ලා අපිට more than 100 ඒ කියන්නේ 100කට වඩා වැඩියෙන් හිටියොත් අපිට අන්න අතෙන්දී ප්‍රශ්නයක් කරන අපිට person ලා 100 දෙනාටම එක ගානේ variable 100ක් හදන්න දෙනවා. අන්න ඔය වගේ අවස්ථාවකදී අපිට මේ array function එක use කරලා ලේසියෙන්ම අපිට එක variable එකක values ටික declare කරගන්න පුළුවන්. 100ක්ද 200ක්ද කියන එක අපිට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද එක variable එක ඇතුලේ අපිට අදාළ values ටික can't store කරගෙන declare කරගන්න පුළුවන්. PHP වලදී අපිට array එකක් create කරගන්න ලේසියෙන්ම මේ array inbuilt function එක use කරන්න පුළුවන්. inbuilt function එක ගියද්දී වල මතක නැද්ද අපි PHP function lesson එකේ සාකච්ඡා කරා මොකද්ද inbuilt function කියන්නේ කියලා. ඉතින් අපිට මේ array කියන inbuilt function එක use කරලා ලේසියෙන්ම array එකක් create කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ PHP වලදී arrays වර්ග එහෙම නැත්නම් arrays types තුනක් අපිට හම්බ වෙනවා. එකක් තමයි පළවෙනි එක තමයි indexed arrays, අනිත් එක associative arrays, අන්තිම එක multi-dimensional array විදිහට අපිට හඳුන්වන්න පුළුවන්. ඉතින් මේ PHP වලදී index array කියලා කියන්නේ අපි ඒ array එකේ ඇතුලේ තියෙන elements call කරද්දී අපි call කරන්න use කරන්නේ ඒ variable name එකත් සමග අදාළ value එකට තියෙන index number එක use කරලා. උදාහරණයක් විදිහට ඔයාලට මේ slide එක පේන මැදි මේකෙදී අපි array එකක් හදලා තියෙනවා. ඊට පස්සේ ඒ වගේම තමයි ඒ යටින් ඒ array එකට අදාළ values call කරන ආකාරය අපි පෙන්වලා තියෙනවා. එතකොට ඔයාලට බලන්න පුළුවන් මේ call කරලා තියෙනකොට අපි square bracket එහෙම නැත්නම් කොටු වරහන් ඇතුලේ ඉලක්කමක් දාලා තියෙනවා. ඉලක්කම තමයි represent වෙන්නේ array එකේ තියෙන element වල අංකය. එතකොට ඔයාලට පේනදී අපි පළවෙනි එකට දාලා තියෙන්නේ 0. අනිවාර්යෙන් index array එකේදී start element එකේ එහෙම නැත්නම් මුල් element එකේ index number එක වෙන්නේ 0. ඒක අනිවාර්යෙන්ම standard. ඒ හින්දා අපි 1 කියලා නෙමෙයි පටන් ගන්න. අනිවාර්යෙන් 0 number එකෙන් තමයි මේ index array එක first element එක එහෙම නැත්නම් first value එක call කරන්න පටන් ගන්න. ඉතින් අපි බලමු දැන් මේ PHP වලදී කොහොමද indexed array එකක් හදාගන්නේ කියලා සහ ඒක call කරන්න කියලා. ඉතින් ඒකට මම මේ වගේ file එක create කරලා HTML structure එකක් ලියලා ඒකේ PHP tag open කරන් තියෙනවා. මම මේක ඇතුලේ මගේ array create කරගන්නම්. මම ඉස්සල්ලාම මගේ array එකේ variable එක විදිහට person කියලා දීලා equal කරලා array inbuilt function එක use කරනවා මේ විදිහට. ඊට පස්සේ මෙතන semicolon එක දාගන්න. හැමතිස්සෙම මතක තියාගන්න මේ වගේ bracket open කරාම ඒක එහා පැත්තේ semicolon එකක් දාන්න තියෙනවා නම් අනිවාර්යෙන් දාගන්න. එතකොට මම කලින් කිව්වා syntax errors එහෙම තියෙන ප්‍රමාණය හුඟක් අඩු වෙනවා. ඊට පස්සේ ඔයාලට මේ array එකට අදාළ variable values declare කරද්දී ඔයාලට ඕන නම් ඒක numeric values use කරන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැතුව string values declare කරන්න පුළුවන්. ඉතින් මම මෙතනදී person name define කරන හින්දා string use කරන්නේ. හින්දා මම අනිවාර්යෙන් double quotation or single quotation use කරනවා. ඉතින් මම මෙතනදී single quotation use කරන්න ලේසියට මම පළවෙනි name එක දෙන්න නිසල්. ඊට පස්සේ comma ඔයාලට ඕන ස්පේස් එක තියන්න පුළුවන්. තියන්න ඕනේ කියලා ප්‍රශ්නකුත් නැහැ. හැම මිස් කරලා යන්නත් පුළුවන්. ඊට පස්සේ මම දෙවෙනි name එක දෙන්න. උදාර finally ලක්ෂිත. හරි. අපි දැන් අපේ array එක create කරගෙන ඉවරයි. අපි දැන් බලමු මේ array එකේ අපි person කියන variable එකේ හදපු array එකේ මේ අදාළ values කොහොමද අපි echo කරගන්නේ. එහෙම නැත්නම් output කරගන්නේ කියලා. මම line එක පල්ලෙහාට ගිහිල්ලා output එක ලියා ගන්න. echo my name is dot මේ විදිහට
$person square bracket හරි. එතකොට මතක ඇති මම කිව්වා පළවෙනි එක අපි ඉන්ඩෙක්ස් එකේදී කෝල් කරද්දී යූස් කරන ඉන්ඩෙක්ස් එක තමයි number 0. හරි. ඊට පස්සේ මම ඊළඟ එක ගන්නම්. එකටම මේකම copy කරලා ගන්නම්. ඊට පස්සේ මම දෙවෙනි එක මෙතනින් එකෝ කරගද්දී මට යූස් කරන්න වෙන්නේ number 1. ඊට පස්සේ අන්තිම එක තුන්වෙනි ගුණයට මට මෙතනින් යූස් කරන්න වෙන්නේ number 2. හරි. ඒ වගේම තමයි මට මෙතනින් දැන් එකෝ කරොත් මේක අනිවාර්යෙන් එක දිගට වදිනවා මේ හරියෙන්. මොකද අපි ලයින් එක බ්‍රේක් කරලා නැහැ. එහෙනම් මම අනිවාර්යෙන් මෙතනින් බියර් ටැග් එකක් දාගන්නම්. ඒකට මේ විදිහට මෙතනින් එන්ටර් එක ඔබලා එකෝ කරගන්නම් මම බියර් ටැග් එක. හරි අපි දැන් මේක සේව් කරලා මෙතන රිෆ්‍රෙෂ් කරලා බලමු. හරි එතකොට පේනවා ලස්සනට අපේ මේ අවුට්පුට් තුන ගන්නට එකෝ වෙලා තියෙනවා. හරි ඉතින් ඒ වගේම තමයි ආට මේ තව ෆන්ක්ෂන් එකක් තියෙනවා arrays සමග යූස් කරන්න පුළුවන් inbuilt function එක count කියලා. ඔයාට ඒ count කියන function එක යූස් කරලා මේ array එකේ තියෙන length එක. එහෙම නැත්නම් ඔයා මේ array එකේ define කරලා තියෙන values ගන්න කොච්චරද කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. ඒක මම දැන් මෙතනින් කරලා පෙන්නන්නම්. ඒක යූස් කරන්නේ මම මේ විදිහට echo කියලා count function එක ලියලා මෙතනින් මම දෙන්නම් අපේ array variable එකේ name එක. ඒ තමයි මේ $person කියන එක. එතකොට මම variable එකක් මෙතනින් declare කරනවා. හරි. ඊට පස්සේ මම මෙතන save කරලා මේක refresh කරලා පෙන්නන්නම්. එතකොට මෙතනින් මේ number 3 output වෙනවා. ඒ කියන්නේ ඔයාට ඔයාගේ array එකේ values තුනක් තියෙනවා කියලා මේ count කියන function එකෙන් output කරලා තියෙනවා. අපි දැන් බලමු කොහොමද මේ index array එකක් manual method එක use කරලා ඒකට value assign කරන්න කියලා. හරිද? ඒ කියන්නේ දැන් අපි මෙතන මේ array function එක use කරලා value assign කරලා තියෙනවානේ. අපි දැන් බලමු කොහොමද මේ manual method එකට value assign කරන්නේ කියලා. ඒකට මම මේක comment කරගන්නම්. comment කරලා manual method එකට assign කරද්දී හරි ලේසි. ඒ කියන්නේ ඒකදී use කරන්න ඕන ඔයා මේ array එක echo කරද්දී එහෙම නැත්නම් output කරද්දී use කරපු method එක. ඒ කියන්නේ මෙන්න මේ විදිහට. $persons මම මේකම use කරන්න මේ variable name එකම ඊට පස්සේ මතකද අපි echo කරද්දී square bracket ඇතුලේ අදාළ index number එක ලියනවා මේ වගේ. හරිද? හරි ඊට පස්සේ එතකොට manual method එකට use කරද්දී අපි value assign කරද්දී මේ විදිහට තමයි කරන්නේ. ඊට පස්සේ ඒක ඉස්සරහින් equal දාලා අදාළ value එක මෙතනින් අපි declare කරනවා. semicolon දාලා වහන්න ඕනේ. ඊට පස්සේ 0 එකට මම දෙන්න නිසල් කියලා. මම අතට අනිත් දෙකත් මේ විදිහටම declare කරගන්න values. එතකොට මම මේ ඊළඟට දෙනවා number 1 ඊට පස්සේ number 2. ඊට පස්සේ මේකට මම දෙන්න උදාහරණ කියලා. මේක ලක්ෂිත. හරි. ඔය විදිහට තමයි අපි manual method එකට declare කරගන්නේ. ඊට පස්සේ ඔයාලට මේක කිසි ප්‍රශ්නයක් නැහැ. අර විදිහටම මේ වගේ එතකොට කොහොමද මේ අදාළ index number එකට value එක සැන්නලා තියෙන්නේ. ඔයාලට මේ විදිහට මේ index number එක call කරලා output කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මතකද අපි loops කතා කරද්දී කතා කරා foreach loop කියලා එකක්. ඉතින් එතනදී මම කිව්වා ඔයාලට මේ foreach loop සම්බන්ධයෙන් අපි කතා කරනවා ඔයාලට array සම්බන්ධව දැනුම ටිකක් තියෙන්න ඕනේ කියලා. ඉතින් අපි දැන් array සම්බන්ධව ටිකක් කතා කරපු හින්දා මම දැන් හිතනවා අපි foreach loop කතා කරන්න පුළුවන් කියලා. එතන foreach loop එකක් කියන්නේ අපිට array variable එකක තියෙන values one by one ලේසියෙන්ම output කරගන්න භාවිතා ගන්න පුළුවන් loop එකක්. එහෙම නැත්නම් method එකක්. අපි දැන් බලමු මේ foreach loop භාවිතා කරලා කොහොමද ඒ වැඩේ කරගන්නේ කියලා. ඉතින් මම මේක මෙතනින් remove කරන්න. remove කරලා මම මේ comment කරගත්තු code එක comment එක අයින් කරගන්න. හරි. ඊට පස්සේ මම මෙතනින් ඔයාලට manual use කරපු method එකකටත් ඕන use කරන්න පුළුවන්. එහෙම ප්‍රශ්නයක් නැහැ. මම දේශියට ඉතින් මෙතන මේ array එකක් කියලා මේ විදිහටම පෙන්වන්න ඕන හින්දා මේ method එක use කරන්නේ. එතකොට මම මෙතනින් foreach loop එකේ syntax එක ලියා ගන්නම්. ඒ තමයි ඉස්සෙල්ලාම අපි ලියන්න ඕනේ foreach keyword එක. ඊට පස්සේ bracket ඊට පස්සේ curly bracket. මේ curly bracket ඇතුළේ තමයි අපි අදාළ output එක write කරගන්නේ. හරිද? හරි. එතකොට මෙතනින් අපි condition එක එහෙම නැත්නම් අපි array එක check කරන තැන තමයි මේ bracket ඇතුළේ. හරි. එතකොට මම මෙතන ලියා ගන්නම් අපේ first variable name එක මම මේක person කියන එක persons කරගත්තා ලේසියට. මොකද අපි මේක 1 by මේ person කියන එකේ තියෙන values දැන් මෙතන persons ලා 3 දෙනෙක් ඉන්නවා.
මේක 1 by 1 තමයි අපි මෙතනින් output කරගන්නේ. එහෙනම් මම මේ variable එකම persons කියලා change කරගත්තා. ඊට පස්සේ මම මෙතනින් දාන්න $persons කියලා as keyword එක. අනිවාර්යයෙන් මේ keyword එක use කරන්න ඕනේ $persons as. ඊට පස්සේ මම මෙතනින් දාන්න $person කියලා. මතක තියාගන්න මම මේ මෙතනට දාන්න names ඔක්කොම කැමති name එකක් අපිට use කරන්න පුළුවන්. මම මේ lazy එකට ඔයාලට අඳුරගන්න lazy වෙන්න තමයි person සහ person කියන variable use කරන්නේ. මොකද අපිට 1 by 1 output කරගන්න ඕන හින්දා. ඒකට සාමාන්‍යයෙන් පැහැදිලි බවක් පෙනේගෙන බලාපොරොත්තු වෙන තමයි මම ඒක කරගන්නේ. ඔයාලට නැත්නම් මෙතන persons කියලා දාලා මෙතන persons කියලා දාලා ඔයාලට ඔන්න මෙතන item මේ වගේ මොනම name එකක් variable name එකක් declare කරන්න පුළුවන්. ඒක නියතයක් වෙන්න ඕනේ. මේක බහුවචන වල මේක ඒක වචන වෙන්න ඕනේ. හරිද? හරි. ඊට පස්සේ මම මෙතනින් output එක ලියා ගන්නවා. echo does my friend name is man dollar දාලා අදාළ single name එක ඒ කියන්නේ $person කියන එක මම මෙතනින් දාන්නම්. ඒ වගේම මම එහා පැත්තෙන් තව br tag එකක් දා ගන්න line එක break කරගන්න ඕන හින්දා. හරි අපි දැන් මේක save කරලා මෙතන refresh කරලා බලමු. හරි නියමයි. මේ වගේ output තුන ලස්සනට අවිල්ල තියෙනවා. හරි අපි ඊළඟට බලමු මොකද්ද මේ associative array එකක් කියන්නේ කියලා. associative array එකක් කියන්නේ index array එකට වඩා හුඟක් වෙනස්. index array එකේදී අපි දැක්කා අපි ඒක 1 by 1 තමයි values declare කරන් ගියේ. ඉතින් මේ associative array එක ඇතුළේදී අපිට arrays pair වශයෙන් එහෙම නැත්නම් arrays ජෝඩුවක් අපිට එකවර design කරන්න declare කරන්න පුළුවන්. ඒ කියන්නේ උදාහරණයක් විදිහට ඔයාලා දැන් මේ slide එකේ පේනවා ඇති ඕකේ බලන්නකෝ persons නම් එම් කියන්නේ නිසල් කියන එක්කෙනාගේ ඉස්සරහින් අපි equal mark එකයි ඊට පස්සේ greater than mark එකයි use කරලා එයාගේ වයස එහෙම නැත්නම් එයාගේ වයස එතනින් අපි දීලා තියෙනවා 21යි කියලා. හරිද? ඊට පස්සේ එහා පැත්තේ උදාහරණ කෙනෙක් කෙනාගෙත් අපි මේ විදිහටම declare කරලා එයාගේ වයස දීලා තියෙනවා 22යි කියලා. අන්න ඒ වගේ අපිට එතකොට ඔය එක ඒ කියන්නේ නිසල් කියන එක්කෙනාගේ වයස 21යි කියන එක අපිට එක array එකක් විදිහට එක array value එකක් විදිහට හඳුනා ගන්න පුළුවන්. හරිද? එතකොට අපි ඔක output කරද්දී ඔය පල්ලෙහාන් දීලා ඇති වලට පේනවා. ඒකෙදි අර array variable name එක. ඒ කියන්නේ person කියන variable name එකේ square bracket ඇතුලේ අපි define කරන්නේ අර name එක විතරයි. හරිද? එතකොට name එක අපි define කරාට පස්සේ output වෙන්නේ එයාගේ වයස. නැතුව name එක නෙමෙයි. මොකද අපි equal සහ greater than sign එක දීලා තියෙන්නේ ඒ අදාළ value එක. එතකොට name එක එහෙම නැත්නම් ඔය නිසල් කියන හරි නැත්නම් උදාර ලක්ෂිත කියන names අපි use කරන්නේ array එකේ key එකක් විදිහට. ඒ කියන්නේ ඒ අදාළ value එක හඳුනා ගන්න භාවිත කරන key එක විදිහට. ඔන්න ඔක තමයි associative array එකක තියෙන ප්‍රධාන වෙනස්කම index array එකට වඩා. ඒ වගේම තමයි associative array ටිකක් අපි ගැඹුරින් අධ්‍යයනය කරන්න ඕනේ වගේ හොඳ idea එකක් තියාගන්න ඕනේ. මොකද අපි database කතා කරද්දී SQL වලදී MySQL සමග use කරලා PHP අපි select query එකකින් database එකේ තියෙන values අපේ PHP script එකට අපි අරගෙන ඒක අපි show කරගද්දී අපි අනිවාර්යෙන් variable එකකට අදාළ data set එක අපි associative array එකක් විදිහට MySQLයි fetch assoc කියන inbuilt function එක use කරලා assign කරගන්න. එතකොට ඒ අදාළ values ටික ඔය විදිහට තමයි ඒ අදාළ variable එකට associative array එකක් විදිහට store වෙන්නේ. ඊට පස්සේ තමයි අපි එක value type value එකක් නම් අපි echo කරලා අපිට show කරගන්න පුළුවන් database එකේ තියෙන. නැත්නම් database එකේ rows එකක value නම් අපිට while loop එකක් වගේ use කරලා අපිට output කරගන්න පුළුවන්. හරි ඊට පස්සේ අපි බලමු මේ associative array එකක් create කරලා ඒකේ තියෙන values pairs වල values 1 by 1 echo කරගන්න කොහොමද කියලා. ඒකට මම මේක remove කරලා දාන්න. අවශ්‍ය නැහැ මට මේක. ඊට පස්සේ මම create කරගන්න $person කියලාම persons ඊට පස්සේ array වල මතක ඇති දැන් අපි ඉස්සෙල්ලා කතා කරා කොහොමද associative array එක syntax එක හදාගන්නේ කියලා. ඊට පස්සේ මම මෙතනින් first person name එක දෙන්න initial විදිහට. ඊට පස්සේ equal greater than. හරි එතකොට මෙතනදී මට විශේෂ කාරණාවක් කියන්න ඕනේ. මට කලින් කියන්න මතකුණා. මෙතනදී අපි දැන් මේ use කරනනේ මේ equal sign එක greater than එක. ඇත්තටම මේක ඇවිල්ලා මේ operator එකක් නෙවෙයි. මේක ඇවිල්ලා නිකන් මේ initial කියන එක key එක අදාළ value key එක මේ value එකට equal කරන්න භාවිත කරන නිකන් keyword එකක් හා සමානයි. නැත්නම් මේකෙන් මේ කිසිම operator එකක් එහෙම සිදු වෙන්නේ නැහැ. මේක නිකන් මේ definition එකක් විදිහට තමයි මේක use වෙන්නේ. නැත්නම් මම හිතන්නේ මේක condition එකක් විදිහට මොකක් හරි execute කරනවා කියලා නෑ. එහෙම දෙයක් නෑ. නිකන් මේක
just අපි assign කරන්න භාවිතා කරන්නයක් විතරයි. හරි. ඊට පස්සේ මම මෙතනින් කම එක දා ගන්න. ඊට පස්සේ ඊළඟ මම දා ගන්න උදාහරණ කියලා. ඊට පස්සේ equal greater than 22යි. මම මේක 21ක් කරන්නම්කෝ. හරි. මම මේ දෙක විතරක් ගන්න. මොකද තව දුන්නොත් එහෙම මේක පොඩ්ඩක් එහාට ගිහලා වර කෝඩ් එක ඩිස්ප්ලේ වෙන්නේ නැහැ. හින්දා මම value pairs දෙකක් ගන්න මේ විදියට. හරි. ඊට පස්සේ මම මේක output කරගන්න මේ විදියට echo my friend Nisal age $persons ඊට පස්සේ මම මෙතනින් දෙනවා name එක Nisal. හරි. මම මේකම copy කරලා ගන්න. ඊට කලින් මම මෙතනින් br tag එකක් දා ගන්න. මේ විදියට. හරි. ඊට පස්සේ මම මෙතනින් මේ විදියට අනිත් එකක් දා ගන්න. මෙතෙන් වෙනස් කරන්නම් උදාහරණ කියලා. ඊට පස්සේ මෙතෙන්ට දෙන්නත් ඕනේ උදාහරණ කියලා. හරි. අපි දැන් සේව් කරලා මේක run කරලා බලමු. හරි. මෙහෙමයි. එතකොට අපිට මේ විදියට define කරපු එක output වෙලා තියෙනවා. මේ විදිහට තමයි අපි associative array එකක් create කරලා අදාළ value pairs වල values අපි output කරගත්තේ. ඉතින් ඒ වගේම තමයි මේ associative array එකක් අපිට අර indexed array එක වගේම manual method එකකට declare කරන්න පුළුවන්. ඒ කියන්නේ අපි මතකදී අපි දැන් indexed array එකක් කොහොමද declare කරේ කියලා මම මේකත් manual method එක declare කරලා පෙන්නන්න. හරි ලේසි. මම මේක comment කරගන්නම්. comment කරලා මේ විදිහටම මම ගන්නම් $person කියලා. ඊට පස්සේ අරගෙන මේ වගේ square bracket එක දාලා මේ විදිහටම එතනින් දෙන්නම් නිසල් කියලා. දීලා අර වගේම තමයි equal sign එක විතරයි දෙන්නේ. අපි greater than sign එක දෙන්නේ. ඊට පස්සේ මේ විදිහට අදාළ value එක. ඊට පස්සේ මම මෙතනින් දෙන්න 21යි. ඊට පස්සේ මම අනිත් එකත් මෙතනින් මම දා ගන්නම්. මෙතනින් semicolon එක දාන්න 22යි. ඉතින් දෙන්නම් මම උදාහරණ. හරි. ඊට පස්සේ මම මේක සේව් කරලා මෙතන run කරලා පෙන්නන්න. හරි. කිසි අවුලක් නැහැ. ඒ කියන්නේ අපේ manual method එක define කරන එකත් successful create වෙලා තියෙනවා. ඉතින් අපි දැන් array සම්බන්ධව කතා කරලා අවසන්. ඇත්තටම එතකොට අපිට තව එක array එකක් කතා කරන්න තියෙනවා multi dimensional array කියලා. ඒක මම මේ lesson එකේදී කතා කරන්නේ නැහැ. මොකද ඒක ටිකක් advanced multi dimensional array කියන්නේ මම කෙටි විස්තරයක් කියන්න. අපි array එකක් ඇතුලේ තව array එකක් create කරනවා වගේ වැඩක්. හරිද? ඒක ඇත්තටම create කරන එක තමයි අපි කරන්නේ. ඉතින් මම ඒක අපි ළඟට පටන් ගන්න ඉන්න project based PHP සහ MySQL lesson series එකේදී එහෙම නැත්නම් tutorial එකේදී ඔයාලට practical මේක මම පෙන්නන්න කොහොමද use කරන්න කියලා. මොකද ඒක අපි theory පැත්තෙන් කරනට වඩා ඔයාලට practical පැත්තෙන් කරද්දී ඒක හුඟක් ඔයාලට knowledge එක ගන්න පුළුවන්. ඒක ඇත්තටම ඔයාලට ලොකු වාසියක්. ඉතින් අද මම මේ PHP basic lesson එක ඉවර කරනවා. ඒ වගේම තමයි අපි මම හැකියක්මනින්ම පටන් ගන්න බලාපොරොත්තු වෙනවා. ඒ කියන්නේ පුළුවන් තරම් ඉක්මනටම අපේ project base MySQL සහ PHP combine කරලා project එක start කරන tutorial series එක පටන් ගන්න බලාපොරොත්තු වෙනවා. ඒක ඇත්තටම වාසිය තමයි ඔයාලට මේ series එකෙන් ඔයාලට PHP වල advanced level ඉගෙන ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට PHP වල cookie session භාවිත කරන ආකාරය, එතකොට date function use කරන ආකාරය, අර මම කලින් කිව්වා වගේ multi dimensional වගේ advanced level arrays use කරනවා වගේම ඔයාලට file භාවිත කරන file upload කරනවා, file download කරනවා වගේ මම කතා කරන්න බලාපොරොත්තු වෙන project එකක් එක. ඇත්තට මේක complete web based application එක. ඔයාලට ඇත්තට මේක හරියට follow කරගත්තොත් ඔයාලට ඔයාගෙම කියලා ඔයාලට හදා ගන්න පුළුවන් website එකක් හරි එහෙම නැත්නම් web based application එකක් හරි. ඒ වගේම තමයි ඒකේ මම සම්පූර්ණයෙන්ම PHP form handling. ඒතර form validate කරන හැටි ඒව සම්පූර්ණයෙන්ම කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මම ඉක්මනට ඒක පටන් ගන්න බලාපොරොත්තු වෙන ගමන් මේ series එක මෙතනින් නවත්තනවා. ඒ වගේම තමයි අදට මම නවතිනවා. අපි ඉතින් අපේ අලුත් වීඩියෝ සීරීස් එකෙන් හම්බෙමු. ඔබට සුබ දවසක්.